Hello guys, good morning. වෙලාව 9:57යි. ලැප්ටොප් එකක් තියෙනවා. error message එකක් pop up වෙනවා මේකේ වැඩ කරන්න බෑ. Your Windows license will expire soon කියලා තමයි එන්නේ. මේක Dell laptop එකක් latitude එකක්. මේකේ original license එකක් එක තමයි මේ laptop එක ඇවිල්ලා තියෙන්නේ. හැබැයි දැන් මෙහෙම pop කරනවා. ඒකට හේතුව මොකක්ද කියලා මම හරියටම දන්නේ නැහැ. බලමු මේක issue එක resolve කරගන්න පුළුවන් විදිහක් තියෙනවද කියලා. step by step මම පෙන්නන්නම් මේක මම කරන දේවල්. මේක වෙන මුකුත් ක්ලික් කරන්න දෙන්නේ නැහැ දැන්. මේ මෙතනටම යන්න තමයි ඒගොල්ලෝ ෆෝස් කරන්නේ. මොනවා කරගන්නත් ඉතින් මේකට ඉන්ටර්නෙට් කනෙක්ට් කරගන්න වෙයි. මොකද මේ ඒවා ඩිවයිස් ලයිසන්ස් එක ඇවිල්ලා තියෙන. ඒ කියන්නේ මේ ඩිවයිස් එකට ලයිසන් එකක් තියෙනවා. ඒකට අපිට ඉන්ටර්නෙට් ඕන වෙනවා ඒ ඩිවයිස් ලයිසන් එක try කරලා බලන්න. මුලින්ම මේකට ඉන්ටර්නෙට් කනෙක්ට් කරගෙන ඉන්නම්. ඉන්ටර්නෙට් කනෙක්ට් වෙනවා. හරි. ඕකේ. ඉන්ටර්නෙට් කනෙක්ට් වුණා. දැන් මම කරන්න හදන්නේ මේකේ තියෙන ඩිජිටල් ලයිසන් එකෙන් ඩිවයිස් ලයිසන් එකෙන් මේක ඇක්ටිවේට් කරන්න පුළුවන්ද කියලා බලන එක. බෑ. ගොඩක් කීයක් ඉල්ලනවා. දැන් තව ප්‍රශ්නයක් තියෙනවා මෙතන ඇක්ටිවේෂන් එක වෙලා තියෙන්නේ Windows is activated using your organization's activation service කියලා එකක් පෙන්නනවා. එහෙම වෙන්නේ අපි බල්ක් එකක් විදිහට කම්පැනි එකකට කම්පැනි එකක් යටතේ මැෂින් 50ක් කියමුකෝ මැෂින් 50ට ලයිසන්ස් අපි Microsoft එකෙන් සල්ලි වලට ගත්තොත් පර්චේස් කරොත් එතකොට අපි ඇක්ටිවේට් කරාට පස්සේ මේ ඇක්ටිවේෂන් එක පෙන්වන්නේ මෙන්න මේ විදිහට. ඇක්ටිවේෂන් සර්වර් එකකින් මේක ඇක්ටිවේට් වෙලා තියෙනවා කියලා පෙන්වන්නේ ඕගනයිසේෂන් එක යටතේ. ඒ කියන්නේ මේකට දැනට ඇක්ටිවේට්ලා තියෙන ලයිසන් එක නම් මේ ඩිවයිස් ලයිසන් එකක් නෙමෙයි වගේ. මේක දිගටම එනවා. පළමු පොඩ්ඩක් තව ටිකක් චෙක් කරලා මේකේ ට්‍රබල් ෂූට් එකක් නැහැ. ඇක්ටිවේෂන් ට්‍රබල් ෂූට් එක. සමහරවිට ට්‍රබල් ෂූට් එක මේ වගේ ඉෂුව එකකදී රන් කරපුවාම ඒක ඔටෝමැටිකලි ඩිටෙක්ට් කරලා ඉන්ටර්නෙට් කනෙක්ට් වෙලා තියෙනවා නම් ආපහු සර්වර්ස් එක කනෙක්ට් වෙලා මේක ඇක්ටිවේට් කරගන්න පුළුවන් ලේසියෙන්ම. දැන් මෙතන නම් වෙලා තියෙන ඊට වඩා වෙනස් දෙයක්. මෙතන ඇක්ටිවේෂන් එක පෙන්වන්නේ Windows is activated using your organization's activation service කියලා. ඒ කියන්නේ මේක කම්පැනි එකකට ගත්ත ලයිසන් සෙට් එකකින් තමයි මේක ඇක්ටිවේට් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ කම්පැනි එකක් යටතේ. ඉතින් මේක එඩිෂන් එක Windows 10 Pro කියලා තිබ්බට ලයිසන් එක expire වෙන්න පුළුවන්. වැඩි විස්තරයක් තව බලන්න චුට්ටක් හොයලා අපි බලමු මේකේ මේ ලයිසන් එකේ ඉන්ෆර්මේෂන් කොහොමද එන්නේ කියලා. lm gr/dlv ඕකේ මේ තියන්නේ Windows එකේ ඉන්ෆර්මේෂන් ටික කමාන්ඩ් එක slmgr space මේ වගේ ඩෑෂ් එකක් dlv මේකේ තියෙන විදිහට මේක kms channel activation application license තව සටකින් මේ expire වෙන විදිහට තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. මේක කම්පැනි එකක ලයිසන්ස් සෙට් එකකින් තමයි ඇක්ටිවේට් වෙලා තියෙන්නේ. ඉතින් KMS මැෂින් එකක් තියෙනවා KMS සර්වර් එකකින් KMS ක්ලයන්ට් එකක්. මේක පොඩ්ඩක් තව අපිට චෙක් කරලා බලන්න නැත්නම් මේක මේ අපේ කම්පැනි එකේ නෙමෙයි මේක මේ වෙන කම්පැනි එක මැෂින් එකක්. එතකොට වෙන කම්පැනි කෙනෙක් වෙන කම්පැනියක් කින් අර දෙනවනේ ඒගොල්ලෝ අවුරුදු ගාණක් ගියාට පස්සේලා මැෂින්ස් අයින් කරනවනේ අයින් කරනකොට ගත්ත එකක් මේ තියෙන්නේ. එතකොට මේකට මේ ඒ ලයිසන්ස් ඒ අදාළ ලයිසන්ස් එක
ඇක්ටිවේට් කරගන්න විදිහක් පොඩ්ඩක් බලන්න වෙනවා. ඒකම මේ ඩිවයිස් ID එක තියෙන ඩිවයිස් එකකින් මේ ලයිසන් එක ඩිවයිස් එකේ ලයිසන් එක තියෙනවා නම් Windows වලට එන ඉෂුව එකක් නැහැ. මේ Windows ෆෝමැට් කරලා ලයිසන් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. දැන් මෙතන ගැටලුවක් තියෙනවා මේකේ. ලයිසන් එක එක්ස්පයර් වෙන්න මෙතන පෙන්නන එක බලමු. ලයිසන්ස් එක රීසෙට් කරගෙන ලයිසන්ස් රීසෙට් කරගෙන පොඩ්ඩක් බලමු කොහොමද මේක හදාගන්න පුළුවන්ද කියලා. කරන්න දෙයක් නැහැ. මේක දැන් මේ තියෙන ලයිසන් එක අයින් කරලා තමයි බලන්න වෙන්නේ මේකට මොකක් හරි ඔප්ෂන් එකක් අපිට හදාගන්න පුළුවන්ද කියලා. මම කී එක අයින් කරගන්න අන්ඉන්ස්ටෝල් කරගන්නවා. දැන් තියෙන කී එක ඒක මුකුත් කරන්න බෑ. නිකන් අයින් කරන්න බෑ. ඒක අයින් කරලා රෙජිස්ටර් එකකිනුත් ක්ලියර් කරන්න ඕනේ. ඕකේ. again මේ වගේ දේවල් කරනකොට කමාන්ඩ් ප්‍රොම්ප්ට් එකෙන් අනිවාර්යයෙන්ම ඇඩ්මිනිස්ට්‍රේටර් එකෙන් රන් කරගන්න ඕනේ. මම එකක් එනවා mgr/utk uninstalled product key successfully කියලා ආවා. ඊට පස්සේ රෙජිස්ටර් එකෙන් මේක ක්ලියර් කරගන්න slmgr cpky මේ කමාන්ඩ් එක ගැහුවම රෙජිස්ටර් එකෙන් product key from registry cleared successfully. මම බලමු රිබූට් එකක් දීලා මොකක්ද කියලා. රිබූට් වුණා. download දානේ. settings update and security activation හරි. දැන් troubleshoot එකක් තියෙනවා. දැන් අපිට try කරලා බලන්න පුළුවන් මේක ඩිජිටල් ලයිසන් එකකින් ලැප් එකේ ලයිසන් එකකින් අප් කරන්න පුළුවන්ද කියලා. අප් කරන්න කියන්නේ ලයිසන් එක මේකට ඇක්ටිවේට් කරන්න පුළුවන්ද කියලා බලන්න පුළුවන්. දැන් ඔත ට්‍රබල් ෂූට් එක ඉස්සලා තිබ්බේ නැහැ. දැන් ට්‍රබල් ෂූට් එක තියෙනවා. මේ මැෂින් එකත් එක්ක ඇවිල්ලා තියෙනවා නම් ලයිසන් එකක් ඊට ස්ටිකර් එකක් නම් තියෙනවා. අපිට මේ විදිහට පුළුවන් වෙයි මේක ඇක්ටිවේට් කරගන්න. මොකක්ද අපිට එන රිසල්ට් එක කියලා. We have activated this copy of Windows. Activated වුණා. close කරමු. දැන් හරි. දැන් ඉස්සලා තිබ්බේ මෙතන organization එකක information ටිකක්. ඒ දැන් පෙන්නන විතර Windows is activated with the digital license කියලා. ඒ කියන්නේ දැන් මේ laptop එක activate වෙලා තියෙන මේ laptop එකේ hardware එකට connect කරලා තියෙන hardware එකත් එක්ක සම්බන්ධ වෙලා තියෙන digital license එකකින්. ඉතින් දැන් issue එක හරිය. දැන් ආයේ මේකේ license එක expire වෙනවා කියලා එන්නේ නැහැ. මොකද digital license එකක් ආපුවම මේක දිගටම ඒක Windows 7 හරි 10 හරි එක ඔයාලා machine එකේ තියෙන සාකල් කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න ඔකයි මම කලේ ඒ issue එකක් ආවට පස්සේ ඒ විදි issue එකක් ආවට පස්සේ මම check කරලා බලලා ඒ license එක මොන විදිහට තිබ්බේ කියලා. ඒකේ license එක තිබ්බේ organization එකකින් organization එකක license එකක් තමයි activate වෙලා තියෙනවා කියලා මෙතන තිබ්බේ. ඉතින් මම ඒක අයින් කරා සම්පූර්ණයෙන්ම registry එකෙනුයි key එක uninstall කරා command එක ගහලා ඊට පස්සේ registry එකෙන් ඒක clear කරලා දැම්මා. clear කරලා ආපහු ඇවිල්ලා troubleshoot එක run කරලා දැන් තිබ්බ troubleshoot එක run කරලා
trouble shoot එක run කරා trouble shoot එක දැන් මෙතන පෙන්නන්න නැති මුවිෂ ගන්න නැති හින්දා trouble shoot එක run කරලා ඒකෙන් ආයෙත් පාරක් automatically update කරලා internet connect ලා තියෙන්න ඕනි. එතකොට මේක digital license එකකින් ආපහු activate වුණා. දැන් හරි මේ issue එක කොහොම resolve කරගන්න පුළුවන් වුණා. ඉතින් ඔයගේ similar issue එකක් ආවොත් ඔයගලන්ට steps ටික try කරලා බලන්න පුළුවන්. මේක short video එකක් ඉක්මනට කියාගෙන ගියා. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් මම ඉවර කරනවා. ඉතින් ආයෙත් තව වීඩියෝ එකකින් අපි ආයෙ හම්බෙමු. එහෙනම් ගිහලා එන්න.